yapu gipu kapu bipu tangala kipu karapu දේවල් දෝංකාරේ තියෙනවා කන් වල තාම කොල්ලටි පමණයි වැදගත් කොට සලකන්නේ අනවශ්‍යයි තානාන්තර සහ පුද්ගල නාම බාර ෆීලින් එක වට මෙස පාටි දාපු සාලික කෝල් එකෙන් ඉස්සති හගෙනවපු කාලේ තාමත් ගුග දාලා රෝලින් එක ෆිනිෂන් නේ මොනින් එක වේයන් කොන්ද කැලින් එක කොමෙන් කොම හාර ජීවිත වැටි හරිය ගෙවුනේ අපේ පාරේ උපතිම දාංගලේ මේ කොමත ඩිනානේ අපේ අන්තිල් තෝ පාගලේ